ආයුබෝවන් අනුරාධපුර. සෝ අද පොසොන් දවස. උදේ මාව අපි උදේම කියන්නේ උදේ නෙමෙයි, දැන් දවල් 12ට විතර. 12ම 1යි වෙලා 1යි. ආවා, ඇවිල්ලා දැන් පොඩි රවුමක් දාන අනුරාධපුර ටවුන් එකේ ඉන්නේ. ටවුන් එකේ බලමු අපි දෙන්නා ඉන්නේ දැන්. හයි බ්‍රෝ හයි. කියන්නේ අද ටිකක් පොඩ්ඩක් ආවා රවුමක් දාලා යන්න. ඉතින් මේ පැත්තේ බස් ස්ටෑන්ඩ් එක පැත්තේ බලලා. හොඳයි නේද? හොඳයි. බස් ස්ටෑන්ඩ් එක ඕපන් කරලා තියෙන්නේ. එක කෑල්ලයි ඕපන් කරලා තියෙන්නේ. මේ බස් එක රූට් 3ක 4ක බස් ගානවා එතන මං හිතන්නේ. පොසොන් එකෙන් පස්සේ ඒතර ටික ඕපන් කරයි හදාගෙන යන ගමන් ඉතින් මේ ඕකේ බලමු අද දවස කොහොමද යන්නේ කියලා. එහෙනම් සෙට් වෙමු. එහෙනම් හැමෝටම සුබ පොසොන් මංගල්‍යයක් වේවා. බලමු ජවනිකාව අයිස්ක්‍රීම්. අයිස්ක්‍රීම් කන්න යන්නේ. ශ්‍රද්ධාව තියෙන්න බෑ මොනව නැද්ද? අයිස්ක්‍රීම් වුණත් ශ්‍රද්ධාවෙන් ඉන්න අඳ ගන්න ආදරේ වෙනවා. යන්නේ. යන්නේ. එක පසුවේ විනාඩි 30යි වෙලා. නයිස් ටයිම්. දැන් ඇතුළට ගිහලා බලමු මොකද්ද මෙනු එක කොහොමද තියෙන්නේ කියලා. ආසන්නයටම ඇවිල්ලා ඉන්න පැය 12ක් විතර පොලිමේ හිටියා. මේ දැන් ළඟ ඉන්නේ. මයි සීන් එක. ඕකේ. බත් කෑවා. ඒක මේ නයිස් දවසක්. රසයි. ඒ වගේම මේ හොඳට ඕගනයිස් කරලා තියෙන ඔක්කොම වැඩ ටික කරනවා ලස්සනට පොලිමේ හිර වෙන්නෙත් නෑ. අත් කෑම අයින් කරන තැන ඉන්න ඔක්කොම ලස්සනට එනවා. නයිස් වැඩේ. ඌ එක්ක එකතු වුණා. ඒ අර මේ කෝන් එක නෙමෙයි දෙන්නේ, පැකට් එක, පළම් එක දෙන්නේ. ඒක නිසා වෙන්නේ නැති මං හිතන්නේ. අර මැද කිරි මැද සුදු පාට වටේ චොකලට් තියෙන එක. චැප්ටර් 2. වෙන වෙන පෙවුන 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 පෙවුන. කෝච්චිය පිරලා තියෙන්නේ. ෆුට් බෝඩ් එක්කම පිරලා තියෙන්නේ. තුනක පැක් කරලා යන්නේ කෝච්චිය. ඔන්න ඕක තමයි මේ වෙන විට අනුරාධපුරේ තත්ත්වය. මොකද්ද දැන් අය ඔය කට්ටිය බයින කට්ටිය කවුද මේ අනුරාධපුර.ඒ අලි ඉන්නවා කියපු කට්ටිය පොල් මල් බැඳන් ඇවිල්ලා තියෙන්නේ. බස් හැමතැනම. රොටි අරුන් ගියා බං. තාම පටන් අරන් නෑ. දියපදවන දෑතට දෙවි පිහිට. දැන් මේ තාරවන්න ඕන අරුන් දෙන්න. ලෝලා සම්බුද්ධ රාජා. අපි යනවා, අපි යනවා. හායි. සොයාගන්න බැරි ලඳුනක්. මෑතකදී හම්බෙච්ච සත්වෙක්. ඒ එහෙම කතා කරන්න එපා. අත් මිහින්තලේ පේනවනේ. අනුරාධපුර පොසොන්. ඒ පොසොන් නම් ඒවා. ඒ සෙල්ලම්. 500. නෑ නෑ ඔව්. නෑ ජොක්කු තුනක් 500යි. ජොක්කු තුනක්ම 500යි. මොනවද? ජොක්කු. ජොක්කු තුනක්. ඒක බලන්න ඔච්චර සතුටු ඒකට. සතුටු කියන්නේ යකෝ එකම කඩේ එකක් 500යි. නිර්මාණය කියන එකක් 1000යි. එතකොට 500යි. මොකද අපි මිහින්තලේ. අම්බෝ ඒක. මා සිතින් පැතු පැතු වේදනා සැඟවි සැඟවි ආවේදු ආදරෙ පෙම් කල්පනා සඳා ඇසේ ආරාධනා. අනේ හරිම අපූර්වයි රජතුමනි. යාළුවනේ අපිට තව දන්සලක් හම්බ වුණා එලකිරි. ඔව්. රොටි කියලා තිබ්බට අයිස්ක්‍රීම් තියෙන්නේ. රොටි ඉවරයි, රොටි ඉවරයි. රොටි ඉවරයි. අපි සමග පැමිණි තිෂාන් සහ බණ්ඩා මේ වෙන විට අතුරුදහන් වී තිබෙන. තියෙනවා යතුරු පැදිරියා සමග ඔවුන් දෙදෙනා හමු වන කෙනෙක් මේ ඉක්මනට ප්‍රධාන කාර්යාලයට එන්න කියන්න. කෝපි දන්සලක් හම්බුණා යාළුවනේ. ඉඟුරු බිස්කටුයි ඉඟුරු බිස්කට් තියෙනවා. කෝපි. සුපිරි. චීස්. COR මේක එළකිරි, කොර. එළකිරි, එළ එළ පව්. වික්‍රමරත්න බස් දන්සලේ ඉන්නේ පොලිම තියෙනවා අම්මට සීන්. මේ ටැක්සිකුත් ඒ වගේ පොලිමක් තියෙනවා මීටර් 500ක් ඒ වගේ පොලිම තියෙනවා. යාළුවනේ අපි බත් එකෙන් කෑවා වික්‍රමරත්න එකේ ඒක මරු සුපිරි. මේ තිබ්බ ඒ ඔක්කොම මරු. ඊට ඒකෙම අයිස්ක්‍රීම් එකකුත් තිබ්බා. ඒ බත් කාලා අයිස්ක්‍රීම් කාලා එළියට එන්න තියෙන්නේ. ආ අපි පාවෙන ලෝ බීසනේ බීසනේ බීසනේ. අලුත් ටී-ෂර්ට් එක MA. උදේට කෑවේ පිට්ටු. ඌ ඒක ආදල් නේ වීඩියෝ එක. නයිස්. ඒ ඒ ඔයම තියෙන ඒක දිහා බලන් යනවා. ඒක දිහා බලන් යන්න එපා චරිත පණි. ඔයා මේ පාර දිහා බලාගෙන යන්න. ඔයාට පණි. දැන් අපිට තිබ්බොත් හොඳයි නේද නිකන් ප්ලේන් ටිකක් වගේ. ප්ලේන් ටිකක් වගේ. ඉන්න දැන් වලසිංහ ග්‍රවුන්ඩ් එක ගාව. ඉතින් මේ මේක තමයි මේ ග්‍රවුන්ඩ් එක තමයි ආනේ දෙන්නේ. තාම පටන් ගන්න නෑ අද 20 පොය දවස. 30 පටන් ගන්නවා පෙරවරුව. ආ ඔව් නේ. මල් තියෙනවා මේ. මල් ගන්න මල් ගන්න මල් ගන්න. අත් ඉතින් එකම රූට් එක තමයි හැමදාම යන්න තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම තියෙන්නේ ආගමික දේවල්. මේ වෙසක් එකටත් උඩමලු, මේ පොසොන් එකටත් උඩමලු, ඇසලාවත් ඉතින් උඩමලු තමයි. එද්දී කොච්චර ට්‍රැෆික් වුණත් මීටර් 20ක පරතරයක් තියාගන්න, පිටිපස්සේ අම්මට සිරි වෙන්න බ්ලොක් වෙලා තිබ්බත් කරන්න දෙයක් නෑ. මීටර් 20ක් තියාගන්න. ආ මේ දැක්කද මේ මීටර් 20ක් තියෙද්දි ඔහොම මැද්දෙන් ඇවිල්ලා දාන්න පුළුවන්. දැන් ඇවිල්ලා මීටර් 20ක් හදාගන්න. එතකොට පිටිපස්සෙන් එක්ක රිවර්ස් කරනවා. එහෙම තමයි මෙතන වැඩේ වෙන්නේ. පේනවද තාක්ෂණය? ඔය මැද ලයිට් එක. මේ තමයි වෙලාවක් තියෙන එන අයට නවතින්න පුළුවන්. ෆ්‍රී ප්‍රොමෝෂන් මේ. බත් නෑ නෑ එතන ගොඩක් ඒවා තියෙනවා. දැන් ඉතින් කමක් නෑ. ඉතින් පත් කාලා විශේෂ නිවේදනය RD මුදිතා නන්දනී මහත්මිය වෙත නාවලපිටිය කාගේ හරි ආච්චි කෙනෙක් නැති වුණාද? RD මුදිතා, RD මුදිතා නැවතත් කියනවා RD මුදිතා. නැවතත්. ආ මුදිතා. මුදිතා නන්දනී නන්දනී. මුදල් පසුම්බිය අප වෙත ලැබී තිබෙනවා කාර්යාලයට. ආ යා යා අපේ ආච්චි. අපේ ආච්චි අපේ ආච්චි. මල්ලිලා යාච්චි යංකෝ. යංකෝ මුදල් පසුම්බිය. යංකෝ. ගල්පාත ගමෙන් ඇවිල්ලා තියෙන්නේ බොරළුගොඩ. විමසුම් කාර්යාලය තෙත්මගිරි පිහිටි මෙම විමසුම් කාර්යාලය තුළ රැඳී සිටිනවා පැමිණ හමුවන්න. ගන්න සුගතපාල ගල්පාත සිට පැමිණි සුගතපාල එනතුරු ඥානසිරි ගල්පාත මහතා ප්‍රධාන විමසුම් කාර්යාලයේ කොහෙද ගියේ ගලේ? එනතුරු ඥානසිරි බලාගෙන ඉන්නවලු. බලන්න මේ මිතුරුකම. ඊට පස්සේ බෙලිම මේ සුප් එකක් මොන දාලා මොන වෙලා අපි දැන් ඉන්නේ සාරානන්දේ. සඳ හිරු සෑය. බිව්වා යාළුවනේ. ඒ කිව්වා. ඔව් අපි සුප් බිව්වා. එළකිරි වගේ. අපි හිතන හිතන ඒවා හම්බ වෙනවා නේද? සුප් හිතා නෑ නේ. මිගුරු බිස්කට් එකක් හිතා නෑ. ඔයාලා හිරු කාට බොන්නේ? වටවල බොන්නේ. ඒ පට්ට වේසි. ආත් එක්කම කුල් කන්නව රේ. මේ පොලිම කඩල මේ පොලිම මඤ්ඤොක්කා. ඒක තමයි සිද්ධ. කයිද නැති ඉතින් උඹලා හතර දෙනෙක් ඉන්නේ. ඔව් කඩල ගොඩක් කන්නවා. ලංකාවට නෙමෙයි මොකද්ද මේ හිරු පාට. හිරු පාට වලින් දෙනවා මේ මොකද්ද ටී බෑග් එක්ක රත්නමාලි ගාථාවයි. ටී බෑග් එක ගෙදර ගිහලා හෙට උදේට තේ බොන්න. උඹ අද දන්සල් ආවොත් හෙටත් තේ බොන්න. ආයේ මේ මෙතනින් දැන් විතරක් නෙමෙයි හෙට උදේටත් දීලා යවන්නේ. QR code එක ස්කෑන් කරන්න මොනවද තියෙනවද දැන්? සුපිරිය. මොකද? මොකද? QR එක ස්කෑන් කරපුවම හෙට උදේට එලාම් එකක් වදිනවා. තේ බොන්න කියලාද? තේ බොන්න. සුපිරි වැඩේ. වෙනස් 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 වෙනසක්. හිරු පාට තේ එකයි හකුරුයි බිස්කට් කඩලක් කාලා මාරු. සාරානන්ද. දන්සල් දන්සල්. හැමතැනම දැන් හැබැයි බත්. බත් තියෙන හැමතැනම ෆ්‍රයිඩ් රයිස් තියෙනවා, එළවලු බත් තියෙනවා, එතකොට එළවලු බත් තියෙනවා. එළවලු බත් තියෙන කමුනේ. තව තියෙන එක එක ගොඩක් තියෙනවා ඉතින්. නෑනේ. මෙතෙන්ට ආවොත් දන්සල් හතරක පහකින් කාලා ගියා. නේ නේ කාරණා. අපේ මට දැන් මතක් වුණා අපේ ගමේ ගියේ බතුයි ෆ්‍රයිඩ් රයිස් එකයි මසුත් දෙනවා. අදද දෙන්නේ? දැන් ඉවරද? අපේ තාත්තා චුට්ටක් hina ඉවරද? අයල ආ චුට්ටක් hina චුට්ටක් hina චුට්ටක් hina එක්ක චුට්ටක් hina. ඇයි? සුපිරි පිට්. ඔය පිට්. ඔය චුට්ටක් hina. ඒක ඉතින් ඒ කුකුලා. කුකුලා. ඒ කුකුලා. මේ තමයි හරිම කුකුලා. බලන්න මුගේ කොණ්ඩේ. නෑ ඔයා නේ දැන් මස් කඩේ එල්ලලා වගේ හිටියේ. ඔයා හිටියා ඔයා හිටියා. ඔයා හිටියා. උඹ තමයි රියල් කුඩ්ඩා. උඹ තමයි රියල් කුඩ්ඩා. නෑ නෑ උඹ තමයි කුඩ්ඩා. ගුලියා. ගුලියා තමයි ගුලියා. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. මූ ගුලියා ගුලියා ගුලියා. ගුලියා. කුකුලා කුකුලා කුකුලා. පොසොන් දවසත් මෙසේ නිමා විය. එහෙනම් එහෙනම් බායි, අපි යන්න හදන්නේ දැන්. සෑහෙන වෙලාවකට පස්සේ රවුම් ගාලා ගාලා ගාලා. ඕකේ එහෙනම් ආ හම්බෙමු කානිවල් එකේ. බයි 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 බයි. කොල්ලෝ අපි කැපුණා. Peace.